මේ ඉන්නේ කාරව ඇත්තටම හොඳම උදාහරණයක් විදිහට මට ඕගොල්ලන්ට ගේන්න පුළුවන් මේ ඕගොල්ලෝ දකින්න ප්‍රසන්ටේෂන් එක. මේ ඕගොල්ලෝ දකින්න විදිහට තමයි කාර හොස්පිටල් එකට ආවේ. කාරගේ ඇත්තටම අධික උෂ්ණත්වයක් ඇඟේ තිබුණා. ඒ වගේම හුස්ම ගන්න වේගය වැඩි වෙලා කාරව අකර්මණීය තත්ත්වයටපත් වුණා. ඒක මේගොල්ලෝ අපේ පශුවෛද්‍ය රෝහලට අරගෙන ආවා. අපි බොහොම පරිශ්‍රමයක් දරලා කාරගේ ජීවිතේ බේරුවා. ඉතින් මොකද හීට් ස්ට්‍රෝක් එකක් කියලා කියන්නේ? ඕගොල්ලෝ දන්නවා අපේ ඇඟේ සුරතලුන් ඇඟේ තිබිය යුතු සාමාන්‍ය ශරීර උෂ්ණත්වයක් තියෙනවා. ඒ ශරීර උෂ්ණත්වයට වඩා අධික උෂ්ණත්වයකට ශරීරයපත් වුණාම ශරීරය අකර්මණ්‍ය වෙනවා. සුරතලුන් ඇඟේ උෂ්ණත්වයක් අධිකව වැඩි වුණාම ඔවුන්ගේ ඇඟේ තියෙන ප්‍රෝටීන මේ සංයෝග ටික විනාශ වෙලා යනවා. ඒ කියන්නේ ඇඟේ තියෙන රුධිරය විනාශ වෙනවා, හෝමෝන් වර්ග විනාශ වෙනවා, එන්සයිම් වර්ග ක්‍රියා වෙනවා, ජෛව ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම ආපස්සට හරවන්න බැරි වෙන්න අඩපණ වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි සරලව ඕගොල්ලෝ තේරුම් ගන්න ඕන හීට් ස්ට්‍රෝක් එකක් කියන්නේ මොකක්ද කියන එක. ඉතින් මේක නිසා යාගේ මොළය පවා අකර්මණ්‍ය වෙනවා, හෘද වස්තු අකර්මණ්‍ය වෙනවා. මේක නිසා මරණය ඇති වෙනවා. ඉතින් හීට් ස්ට්‍රෝක් එකක් ඔබේ ඕනම සුරතලෙකට එන්න පුළුවන්. විශේෂයෙන්ම ඕනම සුරක වර්ගයකට එන්න පුළුවන්. හැබැයි බ්‍රැකිසෙෆලික් බ්‍රීඩ් කියලා අපි කියන්නේ, ඒ කියන්නේ හොම්බ තැලිච්ච, එහෙම නැත්නම් බොක්සර්, රොට්වයිලර්, බුල් මැස්ටිෆ්, ඇමරිකන් බුලි වගේ මූණ තැලිච්ච, හොම්බ තැලිච්ච බ්‍රීඩ්ස් වලට මේ හීට් ස්ට්‍රෝක් එකක් එන්න තියෙන chance එක වැඩි ඔවුන්ගේ දේහ ස්වභාවය නිසා. ඉතින් ඔබේ සුරතලාව හීට් ස්ට්‍රෝක් එක එන එක නවත්තගන්නේ කොහොමද? නවත්තගන්න මෙන්න මේ ක්‍රියාකාරීත්වය නවත්තන්න. මේ වගේ අධික උෂ්ණත්වයන් තියෙන දිනවල ඔබේ සුරතලාව එක්සර්සයිසස් වලට වෝකින් වලට ගෙනියන්න එපා. ඒ වගේම ක්‍රොස් කරන්න, අභිජනනයේ කටයුතු අධික රශ්මිය තියෙන දිවා කාලේ කරන්න එපා. එතනදී වුණ අධික ලෙස විඩාවට මහන්සියටපත් වෙනවා. ඒක නිසා උන්ගේ ඇඟ ඇතුලේ ලොකු බොඩි ටෙම්පරේචර් එකක්, ඇඟ ඇතුලේ ලොකු උෂ්ණත්වයක් ඇති වෙනවා. ඒක හේතුවක් වෙනවා හීට් ස්ට්‍රෝක් එකක් එන්න. ඒ වගේම ඔබේ සුරතලාව වාතාශ්‍රය නොලැබෙන කූඩු ඇතුලේ තියන්න එපා. වාතාශ්‍රය නොලැබෙන තැන්වල ගැට ගහලා තියන්න එපා. ඒ වගේම තද අවුව ඔබේ සුරතලාව දීර්ඝ කාලයක් ගැට ගහලා තියන්න එපා. නාවන එක අඩු කරන්න එපා. හොඳට නාවලා ඒ වගේ දේවල් කරන්න. මෙන්න මේ දේවල් වලින් ඔබට පුළුවන් සුරතලාට හීට් ස්ට්‍රෝක් එක එන එක නවත්තන්න. ඒ වගේම හොඳ පිවිසිදු සීතල වතුර නිතරම බොන්න දෙන්න. ඔබේ සුරතලාගේ කූඩුවට පුළුවන් නම් ෆෑන් එකක් දාලා තියන්න. අධික ලෙස රත් වෙන වහලයක් නම් තියෙන්නේ කොල්ලතු ටිකක් වගේ දෙයක් දාන්න. නිතරම වහලය තෙමලා වහලය සිසිල් කරන්න. ඒ වගේම ඔබේ සුරතලා ගැන විතරක් නෙමෙයි ඔබේ නිවස අවටයක සුරතලුන් ඉන්නවා නම් ඔවුන්ටත් අඩුම ගානේ මේ උෂ්ණත්වයෙන් බේරෙන්න පුළුවන් නම් ගේ ගාව වතුර එකකුත් තියන්න.